දිනමු ජීවිත YouTube channel එකට අදත් ඔයාලා හැමෝම ආයිබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අද මං වැඩි කතා කරන්න යන්නේ නෑ. අලුත් අවුරුද්දෙන් පස්සේ අරගෙන එන පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් මුලින්ම කියන්න ඕනේ ලැබුවා වූ අලුත් අවුරුද්ද ගේම්ස් වලින් වැඩි වැඩියෙන් වින් කරන්න පුළුවන් චාන්ස් ගොඩක් ලැබෙන අලුත් අවුරුද්දක් වෙන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් channel එකට අලුතෙන් එකතු වෙන අය ඉන්න නිසා හැමදාම කියන වගේ කියන වයින් හැමදාම කියන්න සිද්ධ වෙනවා. ඉතින් මේ ස්ට්‍රැටජි ගොඩාක් දුරට වැඩ කරන්නේ ට්‍රිපල් එයිට් ස්ටාර්ස් වලට විතරයි 1x bet වලට වැඩ කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි 1x bet platform එකේ දැන් ප්ලේයර්ස්ලා ගොඩක් ප්‍රමාණයක් ඉන්නවා. ඒ නිසා 1x bet වලින් ඔයා ප්ලේ කරන්න යනකොට ගොඩක් ස්ලෝ වෙලා ඔයාව ලොස් වෙන්න තියෙන චාන්ස් එක වැඩි. ඒ නිසා මේ ගේම්ස් වල ස්ට්‍රැටජි වල try කරනකොට ඔයා try කරන්න ඕන ට්‍රිපල් එයිට් ස්ටාර්ස් වලට විතරයි. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න. මේ ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරොත් ඔයා ඩිපොසිට් කරන මුදල වගේ 100% ඔයාට ඩිපොසිට් මුදලක් හම්බ වෙනවා. ඒ කියන්නේ රුපියල් 10,000ක් ඩිපොසිට් කරොත් ඔයාට බෝනස් රුපියල් 10,000ක් ලැබෙනවා. ඒ රුපියල් 10,000න් ඔයාට බෙට් කරලා වින් කරලා ඒ සල්ලිත් ගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 10,000ක් දැම්මොත් ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එක විදිහට ඔයාට බෝනස් එකකුත් තව 10,000ක් ලැබෙනවා. ඔක්කොම 20,000 එකතු. එතකොට ඔයාට බෝනස් මුදලුනුත් බෙට් කරලා ඔයාට ඒ සල්ලිත් වින් කරලා විත්ඩ්‍රෝල් ගන්න පුළුවන්කම හම්බ වෙනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ඔරිජිනල් ලින්ක් එක රෙජිස්ටර් වෙන්න. පල්ලෙහා පළවෙනි කමෙන්ට් එක දාලා තියෙන Telegram group එක. ඔයා ඒකට ජොයින් වුණාට පස්සේ ඔයාට ඔරිජිනල් ලින්ක් එක ගන්න පුළුවන්. ඒ ඔරිජිනල් ලින්ක් එක රෙජිස්ටර් වෙන්න කියන්නේ ඔයා Google search කරලා ගියොත් එහෙම ෆේක් වෙබ්සයිට් ගොඩක් තියෙනවා. ඔයා මේ ෆේක් එකට අහු වුණොත් එහෙම ඔයා ඩිපොසිට් කරන මුදල පවා ඔයාට නැති වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔරිජිනල් ලින්ක් එක රෙජිස්ටර් වෙන්න Telegram group එකට ජොයින් වුණාම ඔරිජිනල් ලින්ක් එක ඔයාට එවලම ලැබෙනවා. ලින්ක් එක විනාඩි 5යි ඔයාට වැලිඩ් වෙනවා. විනාඩි 5ක් ඇතුළත Telegram group එකේ රෙජිස්ට්‍රේෂන් බටන් එක ක්ලික් කරලා රෙජිස්ටර් වෙන්න. එහෙම බැරි වෙලා හරි ඔයාට බැරි වුණොත් එහෙම Telegram group එකේ උඩම පින් කරලා තියෙන පින් මැසේජ් එකක් විදියට ලින්ක් එක ඔයාට එතනින් යන රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. අනිවාර්යයෙන්ම ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න ඔයාට 100% ඩිපොසිට් බෝනස් එක ගන්න පුළුවන්. අදත් අපි අරන් ආවේ ක්‍රෑෂ් ගේම් එකේ අලුත් ස්ට්‍රැටජියක්. මේ ස්ට්‍රැටජිය වැඩ කරන්නේ මෙන්න මේ විදියට. ඔයා මුලින්ම බලන් ඉන්න ඕනේ තුනට වඩා එකක් යනකම්. රයිට්, තුනට වඩා එකක් යනකම් මුලින්ම බලන් ඉන්න ඕනේ. තුනට වඩා එකක් යනකම් බලන් ඉන්න ඕනේ. තුනට වඩා එකක් යනකම් බලන් ඉඳලා ඊට පස්සේ ඔයා ආයේ බලන් ඉන්න ඕනේ තුනට අඩුවෙන් දෙකක් යනකම්. තුනට වඩා එකක් යනකම් ඉඳලා ඊට පස්සේ බලන් ඉන්න ඕනේ එක දිගට තුනට වඩා අඩුවෙන් දෙකක් යනකම්. ඊට පස්සේ ඔයා තුන්වෙනි එක බෙට් එක ප්ලේස් කරන්න ඕනේ. රයිට්, අපි බලන් ඉන්න. ඉතින් මේ ස්ටඩි ගොඩාක් දුරට වැඩ කරනවා. හැබැයි ඔයාට ටිකක් වෙලා ඉවසීමෙන් බලන් ඉන්න සිද්ධ වෙනවා. මොකද ඒකට හේතුව තමයි ඔයාට ඉවසීමක් නැත්නම් ඉක්මන් නිවන් දකින්න දළදා මාලිගාවේ දළදා වහන්සේ වදින්න ගියා වගේ තමයි වෙන්නේ. මොකද පොර කකා ගියාට අන්තිමට ශ්‍රද්ධාවෙන් නෙමෙයි යන්නේ. ඒ නිසා ඒකේ වැඩකුත් නෑ. ඒ වගේ තමයි මේක ඉවසීමෙන් කරන්න ඕනේ. ඉවසීමෙන් කරොත් ඔයාට ගේමක් ගහන්න යන්න පුළුවන්. රයිට්, බලමු අපි මේක තුනට වඩා යන්නේ නෑ. මේක ගියෙත් නෑ. ඉතින් ඉවසීමෙන් බලන්න තුනට වඩා එකක් යනකම් ඊට පස්සේ එක දිගට තුනට වඩා අඩුවෙන් යන්නත් ඕනේ. ඒ අතරමැද බැරි වෙලා හරි එකක් හරි තුනට වඩා ගියොත් එහෙම ආයෙ ඔයා මුල ඉඳන් ගණන් ගන්න පටන් ගන්නවා. රයිට්, බලමු මේකත් ගියේ නැහැ. ඒ වගේම තමයි තව රූල් එකක් තියෙනවා. ඔයාලා මේ බෙට් කරනකොට ඇකවුන්ට් බැලන්ස් එකෙන් 120ක් විතරයි රිස්ක් කරන්න ඕනේ. අනිවාර්යෙන් මේක ෆලෝ කරන්න දවස් වල රිස්ක් කරන්න ඕනේ 120ක් විතර ඇකවුන්ට් බැලන්ස් එකෙන්. ඔයා ඇකවුන්ට් බැලන්ස් එක ලක්ෂයක් තියෙනවා නම් රුපියල් 20000යි. ඒ වගේම ඇකවුන්ට් බැලන්ස් එක 10000ක් තියෙනවා නම් රුපියල් 2000ක් තමයි ඔයා රිස්ක් කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා වින් කරත් රුපියල් 10000ක් තියෙන ඇකවුන්ට් බැලන්ස් එකෙන් ඔයා රුපියල් 2000ක් වින් කරත් ඒ 2000 වින් කරපු සල්ලි ඔයා එළියට අරගෙන පාඩුවේ ඒ දවසේ බෙට් කරන්න නැතුව වෙන්නේ. ඒ වගේම තමයි ඔයා ලක්ෂයක් තියෙන කෙනෙක් නම් 20000ක් වින් කරා නම් ඔයා වින් කරපු සල්ලි එළියට අරගෙන පාඩුවේ දැන් පස්සේ බෙට් කරන්න නැතුව වෙන්නේ. මේක තමයි පළවෙනි රූල් එක. එහෙම නොවුනොත් එහෙම ඔයා වැඩියෙන් තණ්හාවට ගිහිල්ලා රුපියල් 1000ක් දාලා ලක්ෂ දෙක තුන හොයන්න ගියොත් එහෙම ඔයා ටික ටික වින් කරන සල්ලි පවා ඔයාට නැති වෙනවා. මොකද ඔයාලගෙම කන්ට්‍රෝල් එකක් නැති වෙලා ඔයාලා එක දිගට බෙට් කරන්න යනවා. ඒ නිසා තමයි මෙහෙම වෙන්න හේතුව වෙන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම ඔයාලා ලිමිට් එකක් ඇතුව මේ රූල්ස් ටික ෆලෝ කරගෙන බෙට් කරන්න. රයිට්, බලමු මේ දෙක දැන් ඉස්සරහට තුනට වඩා ගියානේ. ඉස්සරහට යන ටික තුනට වඩා අඩුවෙන් දෙකක් ගියොත් මම තුන්වෙනි එක ප්ලේස් කරනවා. ඉතින් බැරි වෙලා හරි පළවෙනි එක ලොස් වුණොත් මොකද කරන්නේ? දාන පළවෙනි එක ලොස් වුණොත් මොකද කරන්නේ? ඒකටත් හේතුවක් තියෙන්න ඕනේ. ඔයා දාන පළවෙනි එකම ලොස් වුණොත් එහෙම ඔයා මේ වගේ මේ ස්ට්‍රැටජිය පස් පාරක් try කරන්න. ඇකවුන්ට් බැලන්ස් එක ඩබල් කරලා පස් පාරක් try කරන්න පුළුවන් විදිහට ඇකවුන්ට් බැලන්ස් එක හදාගන්න. රයිට්, මේකත් ගියොත් මං ඊළඟ එක දානවා. රයිට්, ඒක තුනට වඩා ගියා. දැන් අපිට ආයෙ බලන් ඉන්න සිද්ධ වෙනවා. රයිට්, මේක තුනට වඩා ගියා. දැන් ඊළඟ දෙකක් බලමු මොකද වෙන්නේ කියලා. රයිට්, ඒක 1.34. රයිට්, මේක බලමු. මේක තුනට වඩා අඩුවෙන් ගියොත්. මම ඊළඟ එක ප්ලේස් කරමු. තුනට වඩා යයි වගේ. රයිට්, ඒකත් තුනට වඩා ගියා. දැන් ආයිත් දෙකක් බලන්න. රයිට්, මේ ස්ටඩි එක ෆලෝ කරන්න ටිකක් ඉවසීමෙන් බලන් ඉන්න ඕන. එහෙම නැතුව නම් කරන්න අමාරුයි. දැන් ඔයාලට හිතෙනවා ඇති අපරාධ මම දැන් බලන් අරක වෙන්නේ කියලා. ඒත් එහෙම නෑ. රයිට්, ඒකත් තුනට වඩා නෑ, හරි තුනට වඩා අඩුවෙන් ගියා. අපි ඊළඟ එක බලමු. රයිට්, මේක දෙකට තුනට වඩා අඩුවෙන් ගියොත් මම මේක දානවා. තුනට වඩා අඩුවෙන් ගියොත් මේක බලමු. රයිට්, ගැටලුවක් කරගන්න පළවෙනි එක ඔයා බැරි වෙලා හරි පළවෙනි එක ලොස් වුණොත් එහෙම මං කිව්ව පිළිවෙලට මේ ස්ට්‍රැටජි පස් පාරක් ෆලෝ කරන්න පුළුවන් විදිහට ඇකවුන්ට් බැලන්ස් එක තියන්න. හරි, මම ටේක් වින් ගත්තා. රයිට්, ඔයාට පේන්නේ නැති මං ටේක් වින් ගත්තා. ඉතින් ඔයාට ඕන් නම් පුළුවන් ඔටෝ බෙට් දාගන්න. රයිට්, ඔයාට ඔටෝ බෙට් සිස්ටම් එක දාගන්න පුළුවන් මෙතනින්. මේ ඔටෝ බෙට් කියලා තියෙන්නේ මෙතනින් ඔටෝ බෙට් දාලා ඔටෝ කෑෂ් අවුට් ගන්න පුළුවන් ඔයාට. ඒක ගොඩක් සේෆ්ටි. එතකොට හරියටම ඔයාට 2x වලින් කෑෂ් අවුට් එක ගන්න පුළුවන්. රයිට්, ඔයා දකින්න ඇති මම මේක වින් කරා. රයිට්, මේ විදිහට තමයි වැඩ මේක ෆලෝ කරන්නේ. අනිවාර්යයෙන්ම ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරනකොට 100% ඩිපොසිට් බෝනස් එක ගන්න පුළුවන්. ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා Telegram group එකේ ලින්ක් එක. ඔයා Telegram group එකට ජොයින් වුණාම ඔයාට ඔරිජිනල් ලින්ක් එක ගන්න පුළුවන්. ඔයා Telegram group එකට ජොයින් වෙන එක ඔයාට බෙනිෆිට් ගොඩක් හම්බ වෙනවා. පළවෙනි එක තමයි ඔයාට මොකක් හරි විත්ඩ්‍රෝවල් ගැටලුවක් වුණොත්, ඩිපොසිට් ගැටලුවක් වුණොත්, මොන හරි ප්‍රශ්නයක් වුණොත් මාව ඩිරෙක්ට් කන්ටැක්ට් කරගෙන ඩිරෙක්ට් සපෝට් එක මගෙන් ගන්න පුළුවන්කම හම්බ වෙනවා. ඒක තමයි ඔයාට හම්බ වෙන ලොකුම බෙනිෆිට් එක. ඒ වගේම තමයි ඇකවුන්ට් එක ක්‍රියේට් කරන්න බැරි ප්‍රශ්නයක් වුණොත් ඒ හැම දෙයකින්ම මගෙන් ඩිරෙක්ට් සපෝට් එක ගන්න පුළුවන්. ඒකට හැබැයි ඔයා අනිවාර්යයෙන්ම මගේ ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා තියෙන්න ඕන. ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා පස්සේ මං කලින් කිව්වා වගේ ඔයාට ඩිපොසිට් බෝනස් එක කියන්නේ ඔයාට දාන මුදල වගේ දෙගුණයක් ඔයාට ඩිපොසිට් බෝනස් එක හම්බ වෙනවා. රුපියල් 10,000 දැම්මොත් ඔයාට රුපියල් 10,000ක ඩිපොසිට් බෝනස් එකක් හම්බ වෙනවා ෆස්ට් ඩිපොසිට් බෝනස් එක. ඉතින් අනිවාර්යයෙන්ම ඩිපොසිට් කරන්න කලින් ඔයාගේ ප්‍රොෆයිල් ඩීටේල්ස් 100% කම්ප්ලීට් කරලා තියාගන්න. එතකොට තමයි ඔයාගේ ඩිපොසිට් බෝනස් එක ඔයාට ලැබෙන්නේ. රයිට්, එහෙනම් හැමෝටම සුබ දවසක්. පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන Telegram group එකට අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න. මේ ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න. පරිස්සමෙන් ගේම් එක ප්ලේ කරන මම කියා දුන රූල්ස් ටික අනිවාර්යයෙන්ම ඔළුවේ තියාගන්න. හැමෝටම සුබ දවසක්.